ශ්‍රී ලංකාවේ ආපදා තත්ත්වයකදී අත්‍යවශ්‍යම කරුණක් වන්නේ විශ්වාසදායක සංඥා සම්බන්ධතාවය පවත්වාගෙන යාමයි. එම සම්බන්ධතාවය බිඳ වැටීම හේතුවෙන් ආපදා කළමනාකරණ කටයුතු, ජනතාව මුදවා ගැනීම, අත්‍යවශ්‍ය සේවා සැපයීම සහ දේපළ ආරක්ෂක ස්ථාන කරා රැගෙන යාම විශාල ලෙස බාධාවට ලක්වේ. ඒ හේතුවෙන් සෑම ආපදා ඇතිවිය හැකි ප්‍රදේශයකටම සැටලයිට් තාක්ෂණය හෝ ස්ටාර්ලින්ක් වැනි විකල්ප සංඥා පද්ධති අනිවාර්ය ලෙස ස්ථාපිත කළ යුතු බව අප විශ්වාස කරමු. මෙවැනි පද්ධති තිබීමෙන් ආපදා තත්ත්වයක් ඇති වූ අවස්ථාවක ජනතාව හා භාණ්ඩ සුරක්ෂිතව මුදවා ගැනීම සහ කාර්යක්ෂම ලෙස කළමනාකරණය කිරීම සාර්ථකව සිදු කළ හැකියි. ආපදා අවස්ථාවලදී සංඥා සම්බන්ධතා බිඳ වැටීම හේතුවෙන් ඔබද මහත් අපහසුතාවයට පත් වූ බව අප හොඳින් දනිමු. එබැවින් මෙය ජාතික මට්ටමින් ක්‍රියාත්මක කළ යුතු අත්‍යවශ්‍ය පියවරක් බව අප අවධාරණය කරමු.